අද මනුසත්තරණ අපේ වැඩසටහනින් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මානය පිළිබඳව. උඩඟුකම, අහංකාරකම කියලා කියන්නේත් මානයටමයි. මානෙන් ජීවත් වුණාම ඔබට ලැබෙන අහිතකර ප්‍රතිඵල සහ නිහතමානී වුණාම ඔබට ලැබෙන යහපත් ප්‍රතිඵල ගැන අද මනුසත්තරණෙන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. අද අපේ මනුසත්තරණයට වැඩම කරලා ඉන්නේ පූජ්‍යපාද මඩාටුගම ධම්මවිසුද්ධි හාමුදුරුවෝ. අපේ හාමුදුරුවනේ මේ සමාජයේ ගොඩක් දෙනා අතර අපි කියනවා මානයක් තියෙනවා නැත්නම් මානෙන් ජීවත් වෙන්න කියලා. අපේ හාමුදුරුවනේ මං කැමති මුලින්ම මානය එහෙම නැත්නම් අහංකාරකම උඩඟුකම කියන්නේ මොකක්ද කියලා අපි ධර්මානුකූලව වටහා ගන්නේ කොහොමද කියන කාරණාව දැනගන්න. අපේ ලෝතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කරන ලද සූත්‍ර දේශනාවන් අතර මානය පිළිබඳ පැහැදිලි විග්‍රහයක නිරත වෙලා තිබෙනවා. විශේෂයෙන් මානය කියන එකට වචනාර්ථය ගත්තොත් උඩඟුකම කියලා අපිට විස්තර කරන්න පුළුවන්කම තියෙනවා. යම්කිසි පුජ්‍යලයක් ධනයෙන් බලයෙන් එසේත් නැත්නම් රූපයෙන් ඒ වගේම ශබ්ද ශාස්ත්‍ර වලින් තමන්ට වඩා වැඩි කෙනෙක් නැහැ කියලා මානසික ස්වරූපයක් ගන්නවා නම් ඊට කියනවා මානෙ හෙවත් උඩඟුකම කියලා. ලෝතුරා බුදුරජාණන් වහන්සේ මානසික තත්වයන් තුනක් උඩඟුකමේ පැහැදිලි කරනවා. සෙය්‍යමාන, සදිසමාන, හීනමාන වශයෙන්. ඇතැම් වෙලාවට මිනිස්සු මේ ලෝකයේ ධනය නිසා, බලය නිසා, රූපය නිසා, නම්බු නාමාදිය නිසා, කීර්ති ප්‍රශංසා නිසා තමන්ට වඩා කෙනෙක් නැහැ කියලා ආඩම්බර වෙනවා. ඒ ආඩම්බර වීම සෙය්‍යමාන කියලයි ධහම තුළ විස්තර වෙන්නේ. ඒ වගේම තමයි ඇතැම් වෙලාවට මේ කියන කරුණු වලින් ඇතමෙක් තමන් සතුවක් තියෙනවා කියලා ඒ හා සමාන සිතුවිල්ලක් මානසික තත්වයක් ඇති කරගන්න. එය සදිසමාන කියලා ලෝතුරා බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරලා තියෙනවා. ඒ වගේම තමයි තමන් තුළ නැති එබඳු ගුණයක් ධනය පිළිබඳ වෙන්න පුළුවන්, කීර්ති ප්‍රශංසා වෙන්නට පුළුවන්, රූපය පිළිබඳ වෙන්නට පුළුවන්, තමන් දන්න ශබ්ද ශාස්ත්‍ර වෙන්නට පුළුවන්. මේවා පිළිබඳ අවබෝධයක් නැතුව ඉන්න නිසා ලැජ්ජා සහගත සිතුවිල්ලක් ඇති වෙනවා. ඒ ලැජ්ජා සහගත සිතුවිල්ල හීනමානය කියලා දහම තුල විස්තර වෙනවා. තමන්ට අන්‍යයන්ට වගේම නැති නිසාවෙන්. ඒ වගේම තමයි ලෝතුරා බුදුරජාණන් වහන්සේ මේ මානසික තත්වයේ පිළිබඳව පැහැදිලි කරනකොට අපිට තේරුම් ගන්නට පුළුවන් ඊටාම් වැදගත් දේ තමයි යම්කිසි කෙනෙක් රූපය, ධනය, බලය මේ වගේ දේවල් වලින් උඩඟු වෙලා කායික වශයෙන්, මානසික වශයෙන් සමාජයේ පෙළෙනවා නම්, සිත් ඇවුලකට ඇද දමනවා නම් ඒ පුද්ගලයා සතුව මානෙ තියෙනවා. යම් හේකින් තමන් සතුව ඒ කියන්නා වූ බලය, ධනය, එසේත් නැත්නම් ශබ්ද ශාස්ත්‍ර කෙරෙහි තියෙන දැනීම තිබිලත් තවත් අය පෙළන්නේ නැත්නම්, කයෙන් වචනයෙන් රිදවන්නේ නැත්නම් ඔහු සතුව මානය නැහැ. එයයි තථාගත බුදුරජාණන් වහන්සේගේ ධර්මයට අනුව මානය පිළිබඳ සරල තේරුම. ඔබ වහන්සේ ප්‍රවේශයේදී මතක් කරපු කාරණාවක් තමයි මේ මානය යහපතට වගේම අයහපතටත් යොදා ගන්න පුළුවන් කියන කාරණාව. මානය නිසා කෙනෙක්ට යහපත්ව ජීවත් වෙන්නත් පුළුවන්, ඒ වගේම අයහපත්ව ජීවත් වෙන්නත් පුළුවන් කියන එක. කොහොමද අපි හාමුදුරනේ මේ යහපතටත් අයහපතටත් දෙකටම මානය උපයෝගී කරගන්නේ? ඔව්, ඇත්තටම අමිල බුදුරජාණන් වහන්සේගේ දේශනාව තුළ පැහැදිලිවම පෙනෙනවා
යම්කිසි බලයකින් හෝ ධනයකින් එසේත් නැත්නම් රූපයෙන් Taman උගා ශිල්ප ශාස්ත්‍ර වලින් Tamanගේ සිතටත් අන්‍යයන්ගේ සිතටත් වචනෙන් හරි අවඩක් සිද්ධ වෙනවා නම් ඒ පවට බරයි. ඒ අකුසල පැත්තට බරයි ඇත්තටම. නමුත් Taman තුල ඇති කරගන්නා වූ ඒ මානසිකත්වය ඇතැම් වෙලාවට Tamanට ධනෙ තියෙනවා. ඇතැම් වෙලාවට Tamanට හොඳ උගා ශිල්ප ශාස්ත්‍ර Taman දන්නවා කියලා විඳින නිරාමිස ප්‍රීතිය ඒ උඩඟුකමක් වෙන්නේ මක් නිසාද? ඒ තුලින් කිසිම මොහොතක තවත් කෙනෙක් හිංසනයට භාජනය වෙන්නේ නැති නිසා. අපි දකිනවා අහංකාරකම උඩඟුකම නිසා ජීවත් වෙන ගොඩක් දෙනෙක් සමාජයේ විවිධ අපහසුතාවයන්ට පත් වෙනවා. විවිධ මට්ටමේ කරදරවලට පත් වෙනවා. ඇත්තටම අපි හඳුනන්නේ මොනවද මේ මානයේ තියෙන ආදීනව කියලා අපි හඳුනගන්නේ මොනවද? ඇත්ත වශයෙන්ම උඩඟුකම නිසා ඇතිවෙන මානසික ව්‍යාධීන් අපිට පැහැදිලිව දකින්නට පුළුවන් මිනිස්යාගේ ගති ස්වභාවයන් එක්ක. විශේෂයෙන් අපේ බණ පොතේ ඊටා වටිනා රමණීය බණ කතාවක් මුණ ගැහෙනවා. කුල ගෝත්‍රය නිසා Taman උඩඟු වීමෙන් ඇතිවෙච්ච මානසික ව්‍යාධි තත්වයක් පිළිබඳව. අප මහා බෝසතාණන් වහන්සේ චණ්ඩාල කුලේ එක් ආත්ම භාවයක ඉපදිලා ඉන්නකොට උන්වහන්සේ යම්කිසි කටයුත්තක් සඳහා අවශ්‍ය මගහියදම් ඒ වගේම ආහාර පානත් රැගෙන පාරට ප්‍රවේශ වුණා. එහෙම ප්‍රවේශ වෙනකොට සතධම්ම කියන මහාසාර කුලේ උපන් බ්‍රාහ්මණ පුත්‍රයාත් ඒ මාර්ගයටම ප්‍රවේශ වෙලා අප මහා බෝසතාණන් වහන්සේට සම්මුඛ වුණා. මේ දෙදෙනා කතා බහ කරමින් තමයි Tamanගේ අවශ්‍යතාවය සඳහා මේ මාර්ගයේ ගමන් කරන්නේ. අර මහාසාර කුලේ උපන් සතධම්ම කියන බ්‍රාහ්මණ පුත්‍රයා අර චණ්ඩාල පුත්‍රයාගෙන් විමසනවා ඔබ කුමන කුලයේද කියලා. ඒ අවස්ථාවේදී අප මහා බෝසතාණන් වහන්සේ ඒ පිළිබඳ ලැජ්ජාවක් එසේත් නැත්නම් පසුතැවිල්ලක් නැතිව අර බ්‍රාහ්මණයාට පැහැදිලි කරනවා මම චණ්ඩාල කුලයේ කියලා. ඒ අවස්ථාවේදී අර බ්‍රාහ්මණ පුත්‍රයා සිනහවක් පහල කරගෙන Tamanගේ කුල ගෝත්‍රයෙන් ලැබිච්ච උසස් තත්වයේ පදනම් කරගෙන අර බෝසතාණන් වහන්සේ එසේත් නැත්නම් චණ්ඩාලයා පහත් කොට සලකනවා. මේ දෙදෙනා මෙහෙම කතිකා කරගනිමින් තර්ක විතර්ක කරගනිමින් ඉදිරියට යනකොට මධ්‍යාහන කාලේ උදා වෙලා විඩාවටපත් වෙලා මේ දෙදෙනා ආහාර පාන ගන්නට මග නතර වෙනවා. චණ්ඩාල පුත්‍රයා ආහාර පාන බත් මුලක් ගැට ගහගෙන ඇවිල්ලා හිටියත් අර බ්‍රාහ්මණයා කිසිම දෙයක් ආහාර පාන පිණිස රැගෙන හිටියේ නැහැ. ඔහුගේ අතේ තිබුණේ නැහැ ඇත්තටම. බෝසතාණන් වහන්සේ එසේත් නැත්නම් චණ්ඩාල පුත්‍රයා Tamanගේ බත් මුල ලිහලා නොයිඳුල් කොටස අර බ්‍රාහ්මණයාට පිළිගන්නනවා. ඒ පිළිගන්නනකොට අර බ්‍රාහ්මණයා චණ්ඩාලේකුගේ බත් කටක් මොකටද කන්නේ කියලා Taman උසස් කුලයේ කියලා නිඳා කරනවා අපහාස කරනවා මේ බත් ටික දුන්නයි කියලා. ඒ මොහොතේදී අප මහා බෝසතාණන් වහන්සේ එය නිහඬව විඳ දරාගෙන Tamanට අවශ්‍ය ප්‍රමාණයට ආහාර ටික අනුභව කරලා ඉතිරි ආහාර ටික නැවතත් සකස් කරගෙන මේ දෙදෙනාම නැවතත් ගමන ආරම්භ කරනවා. සවස් කාලේ එළඹෙනවා. සවස් කාලයේදීත් මේ දෙදෙනා විඩාසන් සිඳුවා ගන්නට නතර වෙනවා. ඒ නතර වෙනකොට නම් මහාසාර කුලේ උපන් බ්‍රාහ්මණයා බොහෝම සාගින්නෙන් තමයි පෙළමින් හිටියේ. බෝසතාණන් වහන්සේ Tamanගේ බත් මුල ලියලා ඒ ආහාර ටික අනුභව කරනකොට ඒ දිහා බලාගෙන ඉන්නවා මහාසාර කුලේ අර සතධම්ම බ්‍රාහ්මණයා. මෙයාට කුලය නිසා ඇතිවෙච්ච උඩඟුකම මානය නිසා බත් ටිකක් ඉල්ලගන්න අමාරුයි. හිත සකස් කරගන්න අමාරුයි. හැබැයි බඩගින්න උගාක් මේ පුජ්‍යලයා පෙළපු නිසා වෙන්ම ඉවස ගන්න බැරිම තැන අර චණ්ඩාල පුත්‍රයා අනුභව කරමින් හිටි ආහාර ටික උදුරගෙන අනුභව කරනවා. ඒ අනුභව කරලා ඉවරුණාට පස්සේ මේ බ්‍රාහ්මණයාට තිබුණ
උසස් මානසිකත්වයේ කුලයෙන් උසස් කියන ස්වභාවය නිසා චණ්ඩාලයේගේ බත් කටක් මම අනුභව කරානේ කියලා පිළිකුලක් ඇති වෙලා වමනේ යන්න පටන් ගන්නවා. එහෙම වමනේ ගිහිල්ලා මොහු මරණයටපත් වෙනවා. ඇත්තටම මානසික තත්වයක් වෙන මේ අහංකාරකම එසේත් නැත්නම් මානය උඩඟුකම නිසා ශාරීරික වශයෙන්ුත් නොයෙකුත් ලෙඩ රෝග වලට භාජනය වෙන්න පුළුවන්කම තියෙනවා. අපේ හාමුදුරුවෝ දැන් මේ මානය ආඩම්බරකම නැත්නම් අහංකාරකම ගැන කතා බහ කරද්දී ඒ නිසා ඇතිවෙන ආදීනව මතක් කළානේ. ඒවා කොටස් දෙකකට ඔබ වහන්සේ බෙදුවා. සමහර දේවල් මානසික ආතතීන් බවට පත් වෙනවා නැත්නම් මානසික ව්‍යාධීන් සිද්ධ වෙනවා. ඒ වගේම අර ඔබ වහන්සේ ගෙනහැර පාපු ජාතක කතාව අනුව කායිකව පවා අපහසුතාවයන්ට පත් වෙලා තිබෙනවා මේ මානය නිසා. අපි හඳුනන්නේ ওই කාරණාවමනේ අපි වර්තමාන සමාජය තුලත් දකින්නේ. අනුන් කරන්නන් වාලේ කරන්න ගිහිල්ලා නැත්නම් අනුන්ට නොදෙවෙනි වෙන්න කරන්න ගිහිල්ලා සමහරු මේ මානය නිසා අපහසුතාවට පත් වෙලා තිබෙනවා. ඇත්තට මෙහෙම වෙන්න හේතුව මොකක්ද අපේ හාමුදුරුවනේ? ඔය ඇත්තටම බුදුරජාණන් වහන්සේ එක්තරා අවස්ථාවක දේශනා කරනවා සා උන්නති සාස්ස විඝාත භූමි කියලා. ඒ කියන්නේ යම්කිසි කෙනෙක් උඩඟු වෙනවා නම් ඔහුට ඒ ස්ථානයේම උපද්‍රව සහිත භූමියක් වෙනවා කියන එකයි එහි තේරුම. පුද්ගලයාට මානසිකවත් ඒ වගේම ශාරීරිකවත් මේ උඩඟුකම නැත්නම් මානය බලපවත්වනවා වගේම සමාජයේ කටයුතු කරනකොට ඇතැම් වෙලාවට රැකී ආරක්ෂා කරන ස්ථානය වෙන්නට පුළුවන්. එසේත් නැත්නම් Tamanගේ අධ්‍යාපනය ලබන ස්ථානය වෙන්නට පුළුවන්. මේ කුමනාකාර ස්ථානයකවත් කටයුතු කරනකොට ඒ භූමිය මානෙන් යුක්ත නම් ඔබ ජීවත් වෙන භූමිය උපද්‍රව සහිත භූමියක් බවට පත් වෙනවා. ඇතැම් වෙලාවට Tamanගේ සමාජයේ අය පිළිකුල් කරන පුජ්‍යලෙක් බවට පත් වෙනවා. මේ මානසික තත්වය තමයි හැම අවස්ථාවකම Taman උසස් කොට සැලකීම. එසේත් නැත්නම් අන්‍යයන් හා සමව සැලකීම. එසේත් නැත්නම් Taman හීනාදි කෙනෙක් විදිහට සැලකීම. එතකොට ඕනෑම ස්ථානයක කටයුතු කරනකොට මේ මානසික තත්ත්වය බලපවත්වන පුද්ගලයාගෙන් පුද්ගලයාට කෙනෙක්ට හිතෙන්නට පුළුවන් රැකී ආරක්ෂා කරන ස්ථානයේදී Tamanට හැකියාව නැත්තම් ඒ වගේම ඒ කටයුතු වල අනලස්ව කටයුතු කිරීමේ ශක්්‍යතාවය නැත්තම් ඔහුට හීනමානයක් ඇති වෙන්නට පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි තවත් කෙනෙක් ධනයෙන් ඒ වගේම කීර්ති ප්‍රශංසා වලින් එසේත් නැත්නම් රූපයෙන් ශිල්ප ශාස්ත්‍ර වලින් දැනුගත් භාවයෙන් ඉන්නකොට එය විඳ දරා ගන්න බැරිව තමන් ඊට විකල්ප සොයන පුජ්‍යලෙක් බවට පත් වෙන්න පුළුවන්. ඒ සඳහා වූ ඇතැම් වෙලාවට අනුගමනය කරන ක්‍රියාමාර්ගය තමන්ටත් අනුන්ටත් අයහපත සැලසෙන්නක් වෙන්නට පුළුවන්. එය තව දුරටත් මානසික ව්‍යාධියක් බවටම පත් වෙන්නට පුළුවන්කම තියෙනවා. අපේ හාමුදුරුවනේ කෙනෙක් මානෙන් තොර වෙනවා නම් ඒ කෙනාට මොන වගේ යහපත් ප්‍රතිඵලද සමාජයේ භුක්ති විඳින්න පුළුවන් වෙන්නේ? ඇත්තටම බුදුරජාණන් වහන්සේ වරක දේශනා කරනවා ඒක ධම්මං භික්කවේ පජහත අහං වෝ පාටිභෝගෝ අනාගාමිතාය. බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරන්නේ මම අප වෙනවා ඔබ නැති කරන්න මානෙ කියන ධර්මතාවේ ඒකාන්තයෙන් ඔබ අනාගාමී පුජ්‍යලෙක් බවට පත් වෙනවා කියලා. ඒ තරම් බුදුරජාණන් වහන්සේ විශ්වාසවන්තවම අප වෙන්නේ මේ මානය පුද්ගලයා වෙලාගෙන සෑම ක්‍රියාවකම සෑම ස්ථානයකම පවතින නිසාවෙන්. මෙයින් අතමිදීම නිස්සරණයට පත්වීම ඊටාම වැදගත්. ඒ තුලින් කායික වශයෙන්ුත් මානසික වශයෙන්ුත් සුවතාවයක් ඇති කර ගන්නට පුළුවන්. සමාජයේ ඇතිවන ගැටලු හැකිතාක් දුරට අවම කර ගන්නට පුළුවන් මානෙ දුරු කිරීම නිසා. මානෙ ප්‍රතිවිරුද්ධ වචනය ගත්තාම නිහතමානී බව මේ විශ්වයේ අසහාය උත්තමයාණන් වහන්සේ මගේ ලෝතුරා බුදු පියාණන් වහන්සේ නිහතමානීත්වයේ ප්‍රතිමූර්තියයි. උන්වහන්සේ පැල්පතේ ඉඳලා රජමැදුර දක්වාත්
උන්වහන්සේ අනුගමනය කරේ කාරුණික සිතුවිල්ලක්. උන්වහන්සේ උස්මිටිකම් බැලුවේ නැහැ. මේ ලෝකයේ රූපයෙන් ආඩ්‍යයි උන්වහන්සේ. පිරිස් බලේනුත් ආඩ්‍යයි. ඒ විතරක් නෙවෙයි. ආර්ය ධනේනුත් ආඩ්‍යයි. කායික බලේනුත් මානසික බලේනුත් උන්වහන්සේ ආඩ්‍යයි. ඒ තරම් කෙනෙක් මේ විශ්වයේ මෙතෙක් පහළ වෙලා නැහැ. එහෙමනම් එහෙම හැකියාව ඇති බුදුරජාණන් වහන්සේ පවා අන්‍යයන්ගේ යහපත පිණිස කිසිදු උඩඟුකමක් නැතිව දෙපතුල් ළඟට ගිහිල්ලා වරක් නෙවෙයි විටක කීප වතාවක්ම ගිහිල්ලා ධර්මය අවබෝධ කරලා දෙන්නට යෙදුනි උන්වහන්සේගේ පැවතිච්ච නිහතමානී භාවය නිසා. ඒ වගේම තමයි විටක අපේ සැරියුත් මහරහතන් වහන්සේ වැඩම කරනවා විහාරාරාමේදී උන්වහන්සේගේ සිවුරු පොට බිම ඇතිල්ලෙනවා. එක්තරා පුංචි දහාර ස්වාමින් වහන්සේ නමක් තමයි මේ වැරැද්ද පෙන්නලා දෙන්නේ ස්වාමීනි ඔබ වහන්සේගේ චීවරය බිම ඇතිල්ලෙනවා කියලා. ඒ මොහොතේදී සැරියුත් මහරහතන් වහන්සේ අර දහාර සාමණේර ස්වාමින් වහන්සේ ළඟට ගිහිල්ලා සාදු නාද පවත්වලා උන්වහන්සේ පිළිගත්තා. මේකෙන් අපට පැහැදිලි වෙනවා මානෙ නැති කරන්නට නම් වැඩිහිටියන් ඒ වගේම දැනුගත් පිරිස් ලබලා දෙන අවවාද අනුශාසනා අපි හිසනමා පිළිගන්නට ඕන. අද සමාජයේ ඇත්ත වශයෙන්ම දකින්නට නොලැබෙන දෙයක් තමයි වැඩිහිටි කෙනෙක් එසේත් නැත්නම් තමන්ට වඩා දැනුමෙන් පරිපූර්ණ කෙනෙක් අවවාදයක් අනුශාසනාවක් දෙනකොට ඊට ඇහුම්කන් නොදීම. ඒ වගේම තමයි රාහුල පොඩි හාමුදුරුවෝ හිමිදිරි උදෑසන මලු පෙත්මන් ඇමදලා වැලි දෝතක් අතට අරගෙන අහසට විසි කරලා ප්‍රාර්ථනා කරනවා අද දවස පුරාවට මේ වැලි කැට ගානට මට අනුශාසනා අවවාද ලැබේවා කියලා. එහෙනම් අපට මේ තුලිනුත් පැහැදිලි වෙන්නේ මානෙ නැති කරන්නට නම් අප දෑත දිගු කරන්නට ඕන අන්‍යයන්ගේ අවවාද අනුශාසනා මත පිහිටන්න. ඒ තමයි ධාර්මික පිළිවෙත තමන්ගේ ධාර්මික සිතුම් පැතුම් ගති ස්වභාවයන් බවට පත්වෙන්නේ. මනුසත්තරණ අපේ වැඩසටහන වෙනුවෙන් අපේ හාමුදුරුවනේ අද දවසේ අවසාන වශයෙන් ලබා දෙන්න පුළුවන් පොදු උපදේශය මොකක්ද? මේ උදෑසන ලෝකවාසී සියලුම සත්වයන්ට ආරාධනා කර සිටිනවා ඔබ නිහතමානී පුජ්‍යලයක් වෙන්න ඔබගේ ජීවිතය හාත්පසින් වෙනස් කරන මොහොත බවට පත්වේ මොහොත ඔබ මානසික වශයෙන් නිදහස් පුජ්‍යලයක් බවට පත්වේවි ඔබ කායික වශයෙන් නිදහස් පුජ්‍යලයක් බවට පත්වේවි ඒ වගේම සමාජීය වශයෙන් ගැටලු ප්‍රශ්න අවම පුජ්‍යලයක් බවට ඔබ පත්වේවි ඒ නිසා සෑම මොහොතකම නිහතමානී පුජ්‍යලයක් වෙන්න සමාජයේ පවතින නොයෙකුත් ධනය බලය නිලතල නම්බුනාමාදිය පිළිබඳව ඇතිවෙන මානසික තත්ත්වය මනාව වටහා ගන්න මානය අනිකුත් සිතුවිලිත් එක්ක වෙන් කර හඳුනාගෙන තමන්ගේ ජීවිතය සුවපත් කරගන්නට හැමදිනාම අදිෂ්ඨාන කරගන්න. මනුසත්තරණ අපේ වැඩසටහනෙන් අපිට අද දවසේ පුළුවන්කම ලැබුණා මානෙන් තොරවීම. එහෙමත් නැත්නම් නිහතමානී කෙනෙකුට මේ සමාජයේ මොනතරම් වරප්‍රසාද ලැබෙනවද කියන කාරණාව. හොඳ මිනිස්සෙක් නැත්නම් යහපත් මිනිස්සෙක් විදිහට සමාජයට මුහුණ දෙන්න ඔබේ නිහතමානීකම කොයිතරම් වැදගත්ද කියන කාරණාව අපි අද ධර්මානුකූලව විග්‍රහ කරගත්තා. ඒ වෙනුවෙන් වැඩම කොට වදාළ පූජ්‍ය මඩාටුගම ධම්මවිසුද්ධි අපේ හාමුදුරුවන්ට අපි নমස්කාර පෙරදරි ස්තුතිය පිරිනමනවා.